සමාධිය ඉන්න යානිසා අනුහාස් හොඳට බැට් කරනවා කියලා. ඔච්චර වියදම් කරන කතාවට හරිහමන් ප්‍රධාන නිලියක් දාන්න බැරි හැටි කියලා තමයි නමින්දු කියලා තිබුණේ. ඇත්තටම මේ අනුහාස් බැට් කරන්නේ සමාධි හින්දාද? අපිට අද වීඩියෝ එක තුලින් මේ සම්බන්ධව කතා කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරමින් මාහා සම්බන්ධ වෙන්න කියන කතාව ගැන තමයි මම අද වීඩියෝ එක තුලින්ම සිහිපත් කරන්නට බලාපොරොත්තුවක් තියාගන්න ලොකුම කාරණේ බවට පත්ුනේ කියන දේ ගැන තමයි අද වීඩියෝ එක තුලින්ම මට සිහිපත් කරන්නට පුළුවන් වෙන කාරණාවක් බවට පත් කරගත්තේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඉල්ලා හිටිනවා ඒ තමයි වීඩියෝ එක බලලා ඔයාටත් පුළුවන් මේ වගේම වීඩියෝස් දිනපතාම බලන්නට කැමැත්තක් තියෙනවා නම් එහෙනම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, තවත් නොදන්න යාළුවෙකුට දැනගන්න, විශේෂයෙන්ම share කරන්නත් අමතක කරන්න එපා කියන කතාව ගැන තමයි අද වීඩියෝ එක තුලින්ම මම ඔයත් එක්ක කතා කරන ප්‍රධාන කාරණාවක් කොට ගත්තේ. ඉතින් කොහොමුණත් මම දැන් මෙන්න මේ වගේ කතාවක් ඔයාට මතක් කරන්න බලාපොරොත්තුවක් තියාගන්නවා. ඇත්තටම සමාධි අනුහාස්ට ක්‍රිකට් ටීම් එකේ මැච් එක පටන් ගන්න කලින් දවසෙත් ඇත්තටම උපදෙස් දුන්නේ හොඳට සෙල්ලම් කරන්න ඕනි කියලා. හැබැයි ඉතින් අනුහාස් ශහාන් ගැන කතා කරන විදියෙන් තේරෙනවා ඇත්තටම සමාධි කියන දේවල් අනුහාස්ට අහන්න උවමනාවක් නැහැ. ඇත්තටම අනුහාස් ගොඩක් ආදරය කරනවනේ. හැබැයි ඉතින් කොච්චර ආදරය කරා වුණත් අර ශහාන්ව රවට්ටනකොට මාවත් දවසක ඒ විදියටම රවට්ටයිද කියලා ලොකු බයකටපත් වෙලා ඉන්න සිදියට අපිට මේ වෙලාවේ කතා කරන්න පුළුවන් වෙනවා කියන කාරණාව ගැන තමයි මම අද වීඩියෝ එක තුලින්ම සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙන සැබෑම කාරණයක් තියාගත්තේ කියන දේ ගැන තමයි අද වීඩියෝ එක තුලින්ම මට ඔයත් එක්කම කතා කරන්න පුළුවන් වෙන්නේ කියන කාරණාව මම මේ විදියට ඔයත් එක්කම කතා කරන්න උත්සාහ කරනවා කියන දේ ගැන තමයි අද වීඩියෝ එක තුලින් සිහිපත් කිරීමට අපිට බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් උනේ කියන කාරණාව ගැන මම මේ වෙලාවේදී ඔයාව දැනුවත් කරන්නට මහන්සි වෙනවා කියන කතාව කිව යුතුම දෙයක් වෙනවා. ඉතින් ඔයා දන්නවද මේ කාරණාව ගැන? ඒ තමයි ඇත්තටම මේ අනුහාස් හොඳින් සෙල්ලම් කරන්න ලිහිණි ඇවිත් හිත හදපු නිසා. ලිහිණි කියන වදන් වලට හිත හදාගෙන තමයි අනුහාස් මේ විදිහට කරන්නේ. අනිත් එක සමාධි දැන් තමන්ගේ තාත්තගේ මරණය ගැන හොයන්න මේ හැම දෙයක්ම ගැන ඉතින් අනුහාස් දැනගෙන හිටියානේ. ඉතින් අනුහාස්ට මුලින් විරුද්ධ වෙන්න බැරි වුණ නිසා තමයි අනුහාස් දැන් මේ විදිහට දුක් වෙලා තේරුමක් නැහැ කියන එක සම්පූර්ණයෙන්ම සමාධි වටහලා දෙන්න කටයුතු කරේ කියන කාරණාව අපිට මේ වෙලාවේදී මතක් කරන්නටත් පුළුවන්කමක් ලැබෙනවා කියන කතාව ගැන තමයි අද වීඩියෝ එක තුලින්ම අපි සිහිපත් කිරීමට බලාපොරොත්තුවක් තියාගන්නේ කියන කතාව මම මේ මොහොතේදී ඔයව දැනුවත් කරන්නට chance එකක් තියාගන්නවා කියන කතාවත් මට මේ වෙලාවේදී ඔයව දැනුවත් කරන්නට කැමැත්තක් තියෙනවා කියන දේ ගැන තමයි මතක් කළ යුත්තේ.